හායි යාළුවනේ. ඔන්න ඉතින් වෙනදා වගේම හැමෝම ආදරෙන් පිළිගන්න අපේ සිනමා ටෝක් channel එකට. ඔන්න අද අපි අරන් ආවේ Would You Marry Me කොරියන් ඩ්‍රාමා එකේ දෙවෙනි එපිසෝඩ් එකේ රිව් එක. ඉතින් අපේ channel එකට ඔයාලා අලුත් නම් අපේ channel එක subscribe කරන්න කියලාත් ආදරෙන් මතක් කරනවා. ඔන්න ඉතින් ඩ්‍රාමා එකේ දෙවෙනි එපිසෝඩ් එක පටන් ගද්දී අපේ වූජුගේ අම්මයි තාත්තයි නැතුණ විදිය වූජුට හීනෙන් පේනවා පෙන්නනවා. ඉතින් ඊට පස්සේ අපිට මේරි වූජු හම්බ වෙලා ඉන්නවා තමයි පෙන්නන්නේ. ඉතින් මේ වෙලාවේ මේරි වූජුගෙන් අහනවා ඔයාට මගේ හස්බන්ඩ් වෙන්න බැරිද කියලා. ඉතින් මේරි කියපු මේ දෙයට වූජු පුදුම වෙනවා. ඉතින් ඊට පස්සේ මේරි වූජුට කියනවා ඔයාට එක දවසකට මගේ හස්බන්ඩ් වගේ රඟපාන්න බැරිද කියලා. ඉතින් මේකට වූජු විහිළුවක් බව කියමින් එතනින් යන්න හදනකොට මේරි බැගෑපත් වෙලා කියනවා මේක විහිළුවක් නෙවෙයි මට පිස්සු හැදිලත් නැහැ. ඉතින් එතකොට වූජු කියනවා එහෙනම් ඔයාගේ කතාව කියන්නකෝ කියලා ආයි ඉඳ ගන්නවා. ඉතින් මේ වෙලාවේ මේරි වූජුට කියනවා මට විශේෂ හේතුවකට සැමියෙක් ඕනි දෙපාර්තමේන්තු ගබඩාවට යන්න කියලා. ඉතින් එතකොට වූජු අහනවා සාප්පු යන්නද ඔයාට මාව ඕනි කියලා. ඉතින් මේ වෙලාවේ මේරි කල්පනා කරනවා මට මෙයාට තෑග්ග ගැන කියන්න බෑ කියලා. ඉතින් ඊට පස්සේ මේරි වූජුට කියනවා මම ඒ ගැන ඔයාට පස්සේ කියන්නම් කියලා. එතකොට වූජු අහනවා මම ඒ ගැන දන්නේ නැතුව ඔයාට උදව් කරන්නේ කොහොමද කියලා. ඉතින් ඊට පස්සේ මේරි කියනවා මම ඔයාට වන්දියක් දෙන්නම්. ඔයා සවස් 3ට බියුට දෙපාර්තමේන්තුවට එන්න කියලා. ඉතින් ඊට පස්සේ වූජු කියනවා සෙනසුරාදා සවස් 3ට බියුට දෙපාර්තමේන්තුවේ ගබඩාවේදී මම ඒක මතක තියාගන්නම්. හැබැයි ඒ වුණාට ඔයා මොකක් හරි විහිළුවක් කරන්න හැදුවොත් ඒකට ඔයාට වන්දි ගෙවන්න වෙයි කියලා එතනින් යන්න යනවා. එතකොට මේරි කියනවා ඔයා මගේ කතාව හරියට දන්නෙත් නෑ කියලා. ඉතින් එතකොට වූජු කියනවා මට ඒක දැනගන්න ඕනි නෑ වංචාකාරයෙකුට ත්‍යාගශීලී වීමට තරම් මම කරුණාවන්ත නැහැ කියලා වූජු එතනින් යන්න යනවා. ඔන්න ඉතින් ඊට පස්සේ වූජුගේ ආච්චි වූජුව අලෙවි කරන කණ්ඩායමේ ප්‍රධානියා විදියට පත් කරලා. ඒ වුණාට මේ ගැන වූජුගේ නැන්ද නම් හොඳින් නම් නෙවෙයි ඉන්නේ. ඉතින් වූජුගේ ආච්චි මේ වෙලාවේ නැන්දට කියනවා ඔයාට කේන්ති ගියාට මම මොකද කරන්නේ? ඔයාලට මීට වඩා හොඳට කලින් වැඩ කරන්න තිබුණානේ කියලා. ඔන්න ඉතින් ඊට පස්සේ වූජුයි අර කලින් හම්බුණ ડોක්ටර්යි කතා කර ඉන්නවා පෙන්නනවා. ඉතින් මේ දෙන්න පොඩි කාලේ ඉඳන් එකට හිටපු හොඳම යාළුවෝ දෙන්නේ. ඉතින් මෙහෙම මේ දෙන්න කතා කර ඉන්නකොට ડોක්ටර් වූජුගෙන් අහනවා අර පතොක් කෙල්ලට මොකද උනේ? ඇය ආපසු රෝහලට ආවේ නෑ කියලා කියනවා. ඉතින් එතකොට වූජු කියනවා ඇය ගැන කරදර වෙන්න එපා ඇය හොඳින් කියලා. ඉතින් එදා එයාගේ පිටිපස්ස නෙවෙයි තුවාල වෙලා තියෙන්නේ ඔළුවද කොහෙද? එයා මගෙන් ඇහුවා එයාගේ මහත්තයා වෙන්න බැරිද කියලා. ඉතින් මේක අහපු ડોක්ටර් පුදුම වෙලා අහනවා ඇය ඔයාට කැමතිද කියලා. ඉතින් එතකොට වූජු කියනවා ඇයට ඕනි එක දවසකට විතරක් රඟපාන්න කියලා කියනවා. ඔන්න ඉතින් ඊට පස්සේ අපේ මේරිව තමයි පෙන්නන්නේ. ඇය නම් මේ වෙලාව ලොකු ප්‍රශ්නයක තමයි ඉන්නේ. මොකද එයා ඉන්න ගෙදර අයිතිකාරිය ගෙදර අලුත් වැඩියාව සඳහා වැඩ කරන කට්ටියක් ගෙන්නලා තමයි තියෙන්නේ. ඉතින් මේ වෙලාවේ ඕන් බලෙම වගේ ගේ ඇතුළට යනවා. ඉතින් ඊට පස්සේ අපේ මේරි ගෙදරින් එළියට ඇවිල්ලා කල්පනා කර ඉන්නවා පෙන්නනවා. ඉතින් මේ වෙලාවේ මේරිට මේරිගේ අම්මගෙන් කෝල් එකක් එනවා. ඉතින් මේ වෙලාවේ මේරිගේ අම්මා මේරිට කියනවා ඔයාගේ විවාහය කල් ගිය නිසා සෝරිට අලුත් ගුවන් ගමනක් වෙන් කරගන්න වෙනවා කියලා. ඉතින් සෝරි කියන්නේ අපේ මේරිගේ නංගි කෙනෙක්. ඉතින් මේරිගේ අම්මා කියනවා ඔයා අපිට දිනයක් දෙන්නේ නැත්නම් අඩුම තරමේ මේ අවුරුද්ද ඇතුළතවත් වෙයිද කියලා කියන්න කියලා. ඉතින් ඊට පස්සේ මේරි අම්මට කියනවා මම ඉක්මනින්ම ආව බලන්න එන්න. ඊට පස්සේ අපි ඒ ගැන කතා කරමු කියලා කියනවා. ඉතින් ඊට පස්සේ කෝල් එක කට් කරලා මේරි කල්පනා කරනවා මට අම්මට ඇත්ත කියන්න ඕනි ඒ වුණාට කවදද ඒක කියන්නේ කියලා. ඔන්න ඉතින් ඊට පස්සේ අපේ වූජු බේකරි ව්‍යාපාරේ වැඩට ගිහින් ඉන්නවා පෙන්නනවා. ඉතින් මෙයා මුලින්ම මේ වෙලාව හම්බ වෙන්න යන්නේ යාගේ මාමව. ඉතින් එතකොට මාමා වූජුට කියනවා ඔයා කාර්යාලේ ඉන්න එක ඇත්තටම මට සහනයක්. ඔයා මෙහෙම ආපු පළවෙනි වතාවද කියලාත් මාමා මේ වෙලාව වූජුගෙන් අහනවා. ඉතින් එතකොට වූජු කියනවා මම පොඩි කාලේ කීප වතාවක් ආවා කියලා. ඉතින් ඊට පස්සේ මාමා වූජුට කියනවා ඔයාට ඉක්මනින් මෙහෙට හැඩගැහෙන්න වෙයි. මොකද ඔයාට කරන්න ගොඩක් වැඩ තියෙයි කියලා වූජුට එතන වැඩ කරන අයවත් හඳුන්වලා දෙනවා. ඔන්න ඉතින් ඊට පස්සේ කම්පැනි රැස්වීමක් තියනවා පෙන්නනවා.
ඉතින් මේකට අපේ වූජුත් ගිහින් තමයි ඉන්නේ. ඉතින් මේ වෙලාවේ ඔවුන් අලුත් අතුරු පසක් එළි දැක්වීම ගැන තමයි සාකච්ඡා කරමින් ඉන්නේ. ඉතින් මේ වෙලාවේ අපේ වූජුගේ මාමගේ නැන්දාගේ පුතා වන ඉයුන්සු වූජුට බාල්දියක් අදින්න තමයි ලෑස්ති වෙන්න හදන්නේ. ඉතින් ඊට පස්සේ ඉයුන්සු කියනවා ඇසුරුම්කරණය ගැන අපේ ප්‍රකාශන හිමිකම් ගැටලු ඇති වෙන්නේ නැද්ද? මොකද අපිට ඇසුරුම් නිර්මාණ වෙන ප්‍රකාශන හිමිකම් කාල සීමාවක් තිබ්බා කියලා කියනවා. ඉතින් මේ ගැන කණ්ඩායම් නායකයා අවධානය දුන්නේ නැද්ද කියමින් ඉයුන්සු අපේ වූජුව අපහසුතාවයට පත් කරනවා. ඉතින් මේ වෙලාවේ අපේ වූජුට කර කියා ගන්න දෙයක් නැතුව එතන හිටපු අයගෙන් සමාව ඉල්ලනවා මට කලින් ගැටලුව හඳුනා ගන්න බැරි වුණා කියමින්. ඉතින් මම මේ කාරණේ බලා ගන්නම් කියලා වූජුවේ අයට කියනවා. ඉතින් මේ වෙලාවේ ඉයුන්සු වූජුට කියනවා මොනතරම් ඔය ආදුනිකයිද රැස්වීමට කලින් මේක විසඳන්නේ තිබුණේ කියමින් අපේ වූජුව ලැජ්ජ කරනවා. ඉතින් මේ වෙලාව වූජුගේ ආච්චි වූජුට කියනවා කොන්ත්‍රාත් එක දීර්ඝ කරන්න මේක ගොඩක් වැදගත් ඒ හින්දා කිසිම වැරද්දක් නොවෙන්න මේක වග බලා ගන්න කියලා අවවාද කරනවා. ඉතින් මේ විදියට වූජුලාගේ කම්පැනි එකේ ඇසුරුම් නිර්මාණය කරලා තියෙන්නේ අපේ මේරි වැඩ කරන ඩිසයින් කම්පැනි එකෙන්. ඉතින් අපේ වූජුව අමාරුවේ දාන්න හිතාගෙන ඉයුන්සු අපේ මේරිට කෝල් කරලා කියලා තියෙනවා ඇසුරුම් නිර්මාණයට ඉහළ මිලක් ඉල්ලන්න කියලා. ඉතින් මේ විදියට කිව්ව හින්දාම ඩිසයින් කම්පැනි එකෙන් ලොකු මුදලක් වූජුලාගේ කම්පැනි එකෙන් ඉල්ලනවා. ඉතින් ඊට පස්සේ මේ විදියට ඩිසයින් ගෲප් එක මුදල් වැඩියෙන් ඉල්ලනවා කියලා අපේ වූජුට කිව්වහම වූජු කියනවා නිර්මාණය එහෙනම් වෙනස් කරන්න කියලා. එතකොට සේවකයන් වූජුට කියනවා ඒක කරන්න අමාරුයි මොකද ඒකට අපි ගොඩක් මේ වෙනකොට වියදම් කරලා තියෙනවා කියලා කියනවා. ඉතින් ඊට පස්සේ වූජු කියනවා එහෙනම් ඩිසයින් සමාගමේ ප්‍රධාන විධායක නිලධාරියට කතා කරන්න මම එයාත් එක්ක මේ ගැන කතා කරන්නම් කියලා කියනවා. ඔන්න ඉතින් ඊට පස්සේ නියම වැඩේ තමයි වෙලා තියෙන්නේ. ඉතින් මේරි වූජු ආයමත් එකට මුණ ගැහිලා තමයි ඉන්නේ. ඉතින් මේ වෙලාව මේරි හිතනවා මේ මගේ අන්තිම අවස්ථාව තමයි කියලා. මම මේක උපරිම ප්‍රයෝජන ගන්න ඕනි කියලා හිතලා මම මේරි ඩිසයින් ස්ටුඩියෝ එකේ යූ මේරි කියලා හඳුන්වලා දෙනවා. ඉතින් ඊට පස්සේ වූජු මේරිට කියනවා මම කෙලින්ම කාරණේට බහින්නම්. ඔයාලා ඉල්ලපු මිල ගොඩක් වැඩි. ඔයාලා අපේ මිලට කොන්ත්‍රාත් එක අලුත් කරන්න කැමති නම් අපේ සමාගමෙන් අමතර ප්‍රතිලාභ හැමත් අපිට දෙන්න පුළුවන් කියනවා. ඉතින් එකපාරට මේරි වූජුගේ මේ යෝජනාවට එකඟ වෙනවා. ඉතින් මේක අහපු වූජු එහෙම පුදුම වෙනවත් එක්ක. ඉතින් ඊට පස්සේ මේරි කියනවා හැබැයි ඒක කොන්දේසියක් මත ඉතින් වූජුයි මමයි තනියම කතා කාඩ කමක් නැද්ද කියලා එතන හිටපු සේවකයාගෙන් මේරි අහනවා. ඉතින් ඊට පස්සේ ඒ සේවකයා උන් දෙදෙනාට තනියම කතා කරන්න ඉඩ දීලා එතනින් යන්න යනවා. ඉතින් ඊට පස්සේ වූජු මේරිගෙන් අහනවා මොනවද කියන්න තියෙන්නේ කියලා. එතකොට මේරි කියනවා මගේ සැමියා වෙන්න කියලා. ඉතින් එතකොට වූජු කියනවා ඔයා තාමත් මේ ගැනමද කතා කරන්නේ කියලා. එතකොට මේරි කියනවා කලින් උදව් අවශ්‍ය උනේ මට විතරයි. ඒ වුණාට දැන් ඔයාටත් මගෙන් උදව් ඕනි නේද? මම මේ ගනුදෙනුව ප්‍රතික්ෂේප කරොත් ඒකෙන් ඔයාට බිලියන ගණනක් පාඩු වෙන්න පුළුවන් කියලා කියනවා. ඉතින් ඒ විදියට තමයි මේරි වූජුගේ බෙල්ලට තොණ්ඩුව දාගන්නේ. ඔන්න ඉතින් ඊට පස්සේ අපිට මේරි වූජුයි දෙන්න බියුටි දෙපාර්තමේන්තුවට ඇවිල්ලා ඉන්නවා පෙන්නනවා. ඉතින් මේ වෙලාවේ මේරි වූජුට කියනවා මේ වැඩේ ගොඩක් වෙලා යන්නේ නැහැ. මම ඔයාට අපේ විවාහ විස්තරේම එව්වා. ඒවා බැලුවා නේද කියලා අහනවා. ඉතින් ඊට පස්සේ මේරි වූජුයි ලිෆ්ට් එකේ යනකොට මේරි වූජුට මුද්දකුයි කණ්ණාඩියකුයි දීලා මේ දෙක පැලඳ ගන්න කියනවා. ඉතින් මේ වෙලාවේ වූජු මේරිට කියනවා මේ වංචාව කොච්චර අවදානම්ද කියලා ඔයා දන්නවද කියලා. ඉතින් එතකොට මේරි කියනවා මම මේ ගැන කාටවත් කිව්වේ නැහැ. නිවස හම්බුණ ගමම්ම මම මේක විකුණලා දානවා කියලා කියනවා. ඔන්න ඉතින් මේරි වූජුයි බියුටි දෙපාර්තමේන්තුවේ මහජන නියෝජිතයා හම්බ වෙලා ඉන්නවා පෙන්නනවා. ඉතින් මේ වෙලාවේ බියුටි දෙපාර්තමේන්තුවේ නියෝජිතයා කියනවා ඊ ඔයාලගෙන් අපිට කිසිම ආරංචියක් ආවේ නැති හින්දා අපි හිතුවා අපිට තයාගේ ඉල්ල අස් කරගන්න වෙයි කියලා හිතුණා කියලා කියනවා. ඉතින් එතකොට මේරි වූජුව පෙන්නලා කියනවා මෙයා අද උදේ කොරියාවට ආවා කියලා. ඉතින් එතකොට නියෝජිතයා කලින් එවපු ෆොටෝ එක බලන ගමන් කියනවා ඒක හින්දා වෙන්නේ නැති ඔයාගේ ෆොටෝ එක වගේ පේන්නේ නැත්තේ කියනවා.
ඉතින් ඔයා ID ෆොටෝ එකට වඩා වෙනස්නේ කියලා වූජුට කියනවා. ඊට පස්සේ එකපාරට මේරි කියනවා එයා ඒ ෆොටෝ එක ගත්තේ ටික කාලයකට කලින් නිසා වෙන්නේ නැති කියලා. එතකොට නියෝජිතයා කියනවා ඔව් ගොඩක් අය එයාලගේ ID ෆොටෝ එක වගේ පේන්නේ නැහැ කියලා. ඉතින් ඊට පස්සේ නියෝජිතයා කියනවා මට ඔයාලගේ හැඳුනුම්පත් බලන්න ඕනි කියලා. ඉතින් මේකට අපේ මේරි කලබල වෙලා අහනවා අපි දැනටමත් ඒවා දුන්නනේ කියලා. එතකොට නියෝජිතයා කියනවා මේවා පිටපත් විතරයි මට ඒවා පෞද්ගලිකව බලන්න ඕනි කියලා. ඉතින් ඊට පස්සේ මේරි පර්ස් එක අරන් එයාගේ ID එක දෙනවා. ඉතින් ඊට පස්සේ නියෝජිතයා මේරිගේ ID එකයි කොපියයි එකට තියලා බලලා කියනවා ඒ ඔයා තමයි. දැන් මට සැමියාගේ ID එක ඕනි කියලා වූජු දිහා බලනවා. ඉතින් එතකොට මේරි කියනවා මට එයාගේ ID එක ගේන්න කියන්න බැරි වුණා කියලා. ඉතින් එතකොට නියෝජිතයා වූජුගෙන් අහනවා ලියාපදිංචි අංකය මොකක්ද කියලා. ඉතින් එතකොට වූජු කියනවා 96.0.9.2 කියනවා වගේම විවාහය පිළිබඳ ඔක්කොම තොරතුරු ටික මතකයෙන් කියනවා. ඉතින් එතකොට නියෝජිතයා කියනවා මේ ඇත්තම වූජු කියලා පිළිගන්නවා කියලා. ඉතින් මේ වෙලාව මේරි පුදුම වෙනවා වූජු ඔක්කොම කටපාඩම් කරගත්තේ කවද්ද කියා සිතමින්. ඔන්න ඉතින් ඊට පස්සේ නියෝජිතයා ගාවට කෙනෙක් ඇවිල්ලා අහනවා මේ මාධ්‍ය නිවේදනය තහවුරු කරන්න පුළුවන්ද කියලා. ඉතින් මේක අත්සන් කරන්න හදනකොට වූජු අහනවා පොඩ්ඩක් ඉන්නස අපි ගැන ඔයාලා මාධ්‍යවල පළ කරනවද කියලා අහනවා. ඉතින් එතකොට නියෝජිතයා වූජුට කියනවා ඔව් උත්සවය අවසන් වුණාම ලිපියක් නිකුත් කරනවා කියලා කියනවා. ඉතින් මේක අහපු වූජු පුදුම වෙලා එකපාරට මේරි දිහා බලනවා. ඉතින් එතකොට මේරි වූජුට කියනවා මම එහෙම එකක් දැනන් හිටියේ නෑ කියලා. ඉතින් ඊට පස්සේ මේරි නියෝජිතයාට කියනවා අපිට ප්‍රවෘත්තිවල දාන්න ඉඩ දෙන්න බෑ කියලා. ඉතින් එතකොට නියෝජිතයා කියනවා එහෙම කරන්න බෑ කියලා. ඉතින් එතකොට වූජු අහනවා එහෙනම් අඩුම තරමේ බොරු නම්වත් මේකට දාන්න බැරිද කියලා. ඉතින් ඊට පස්සේ අපේ වූජුට කෝල් එකක් එනවා පෙන්නනවා. ඉතින් මේ කෝල් එක අපේ වූජුගේම ප්ලෑන් එකක්ම තමයි. මොකද මේ වෙලාව වූජුට බෝ වෙන රෝගයක් තියෙනවා කියලා එතන හිටපු නියෝජිතයව හොඳටම බය කරනවා. ඉතින් ඊට පස්සේ නියෝජිතයා එතන ඉන්න බෙක් මහතට කතා කරලා කියනවා මට හදිසි ආරංචියක් තියෙනවා මේරිගේ ස්වාමියාට බෝ වෙන රෝගයක් තියෙනවා කියලා කියනවා. ඉතින් එතකොට බෙක් කියනවා එයාට තාම අසනීප නැති හින්දා මාක්ස් එකක් දාගෙන එන්න කියන්න කියලා. ඉතින් ඊට පස්සේ මේරි වූජුගේ මේ වැඩේට ස්තුති කරනවා පෙන්නනවා. ඔන්න ඉතින් ඊට පස්සේ ත්‍යාගය ගැන ප්‍රවෘත්ති දාන්න ෆොටෝ ගහනවා තමයි පෙන්වන්නේ. ඔන්න ඉතින් ඊට පස්සේ බියුටි දෙපාර්තමේන්තුවේ බෙක් මහතා විසින් මේරිගෙන් ත්‍යාගය ලබා දීම ගැන අත්සනක් අරන් ඇඩන් ගෙදර යතුරු ලබා දෙනවා. ඉතින් මේරි මේ වෙලාව යතුරු දැකලා ගොඩක් පුදුම වෙලා සතුටු වෙනවා. ඉතින් ඊට පස්සේ බෙක් මහතා මේරිට කියනවා මම ඔයාව නිවාස සංකීර්ණයට එක්ක යන්නම්. ඔයාගේ මහත්තයා එන්නේ නැද්ද කියලා අහනවා. එතකොට මේරි කියනවා ඔහු පරීක්ෂණයකට කලින්ම පිටත් වෙලා ගියා කියලා කියනවා. ඉතින් ඊට පස්සේ මේරිව නිවාස සංකීර්ණය බලන්න එක්ක යනකොට අතරමඟදී එකපාරටම අපේ වූජුව හම්බ වෙනවා. ඉතින් එතකොට බෙක් මහතා වූජුගෙන් අහනවා ඔයා තාම රෝහලට ගියේ නැද්ද? රෝහල කොහෙද තියෙන්නේ කියලා අහනවා. ඉතින් එතකොට වූජු කියනවා ඒක ගන්නම් වල තියෙන්නේ කියලා. ඉතින් ඒක අහපු බෙක් නියෝජිතයා කියනවා අපි දැන් යන්න හදන්නේ තේ පැත්තට මම ඔයාව එතනට ගිහින් දාන්නම් කියනවා. ඉතින් එතකොට බෙක් නිලධාරියා අහනවා ඔයා මොන රෝහලටද යන්නේ කියලා. ඉතින් වූජුට කර කියා ගන්න දෙයක් නැතුව කියනවා මට දැන් රෝහලෙන් පණිවිඩයක් ආවා මගේ රිපෝට් වල ප්‍රශ්නයක් නැහැ කිව්වා කියලා කියනවා. ඉතින් එතකොට බෙක් වූජුට කියනවා එහෙනම් ප්‍රශ්නයක් නැහෙනි ඔයා දැන් අපිත් එක්ක යන්න එන්න කියලා කියනවා. ඔන්න ඉතින් අන්තිමට මේරිට හම්බ වෙන්න තියෙන ගේ ඇතුළට යනවා පෙන්නනවා. ඉතින් මේක දැකපු මේරි වටපිටාව බලන ගමන් ගොඩක් සතුටින් තමයි ඉන්නේ. ඉතින් මේ වෙලාව බෙක් නිලධාරියා මේරිගෙන් අහනවා ඔයාලා මේ ගෙදර පදිංචියට එන්නේ කවද්ද කියලා. ඉතින් එතකොට මේරි කියනවා අපිට මේක ඉක්මනට විකුණන්න වෙනවා මොකද අපි දෙන්නගෙම රැකියා ස්ථාන තියෙන්නේ ගොඩක් දුර කියලා. ඉතින් ඊට පස්සේ බෙක් නිලධාරියා මේරිට කියනවා ඔයාලට මේ ගේ විකුණන්න පුළුවන් හැබැයි ඉක්මනින් නෙවෙයි කියලා. ඉතින් මේක අහපු මේරි වූජුයි පුදුම වෙනවා. ඉතින් ඊට පස්සේ මේරි නිවසේ අතුරු ගන්න වෙලාවේ අත්සන් කරපු ෆෝම් එක බලනවා පෙන්නනවා. ඉතින් ඒකේ සඳහන් වෙලා තියෙනවා නිවස විකුණන්න පුළුවන් වෙන්නේ මාස 3ක් නිවසේ පදිංචි වෙලා හිටියොත් විතරයි කියලා.
ඉතින් ඊට පස්සේ බෙක් නියෝජිතයා කියනවා මට ඔයාලව හැමදාම දකින්න පුළුවන් වෙයි. මොකද මං අල්ලපු ගෙදර තමා ජීවත් වෙන්නේ කියලා කියනවා. ඉතින් මේක අහපු මේරි වූජුයි පුදුම වෙලා අහනවා ඔයත් මෙහෙද ජීවත් වෙන්නේ කියලා. ඉතින් එතකොට බෙක් නිලධාරියා පෙන්නනවා අර පාරෙන් එහා පැත්තේ තියෙන ගෙදර තමයි මං ඉන්නේ කියලා. ඉතින් මේක අහපු ගාම මේරි වූජුයි ඒ ගෙදරට ඇඟිල්ල දික් කරලා අහනවා අර ගෙදරද කියලා. එතකොට බෙක් නිලධාරියා කියනවා නිවස හිස්වීමත් සමග මට තනිකමක් ඇති වුණා. ඒ වුණාට දැන් අලුත් අසල්වැසියන් සිටීම ගැන මම සතුටු වෙනවා කියලා කියනවා. ඉතින් ඊට පස්සේ බෙක් නිලධාරියා කියනවා මං අවට තියෙන දේවල් පස්සේ පෙන්නන්න අපි තව විනාඩි 20කින් ආයෙ හමු වෙමු කියලා එතනින් යන්න යනවා. ඉතින් ඊට පස්සේ මේ වුණ වැඩේ ගැන වූජු හොඳටම කල්පනා කරනවා පෙන්නනවා. ඉතින් එකපාරටම වූජු අහනවා මේරිගෙන් ඔයා මෙහෙ ඉන්නද හදන්නේ කියලා. එතකොට මේරි කියනවා මට සතියකින් මගේ ගෙදර නැති වෙනවා. මට ඉන්න තැනක් එතකොට නැහැ. කොහොමත් බෙක් නියෝජිත අසල්වැසියා වුණාට අපිට යාව හැමදාම මුණ ගැහෙන එකක් නෑ කියලා මේරි කියනවා. ඉතින් එතකොට වූජු කියනවා එයා කලින් අසල්වැසියන් ලැබුණ එකට ගොඩාක් සතුටු වුණා. එයා හැමදාම උදේට ඇවිත් ව්‍යායාම කරමු කියලා යෝජනා කරොත් මොකද වෙන්නේ කියලා අහනවා. ඉතින් ඊට පස්සේ වූජු මේරිට කෑ ගහනවා ඔයා නිසා දැන් මාත් අමාරුවේ වැටුණා. ඉතින් දැන් ඔයා මෙහෙ ජීවත් වෙන එක ගැන හිතන්න එපා කියලා මේරි කලින් දීපු කණ්ණාඩියයි මුද්දයි දීලා එතනින් කේන්තියෙන් යන්න යනවා. ඉතින් ඊට පස්සේ අපේ වූජුට මේරිට කලින් කෑ ගහපු එකට දුක හිතිලා මේරිට කෝල් කරලා කියනවා මම කලින් ඔයාට කෑ ගැහුවට සමා වෙන්න කියලා. ඉතින් මේ වෙලාවෙම වූජුගේ නැන්දයි ඉයුන්සුයි එතනට එනවා පෙන්නනවා. ඉතින් ඔවුන් වූජුව දැකලා පුදුම වෙලා අහනවා ඔයා මෙහෙ ඇයි කියලා. ඔන්න ඉතින් මේ වෙලාවෙම එකපාරටම එතනට අර බෙක් නිලධාරියා ආයෙනවා පෙන්නනවා. ඉතින් මේකට කලබල වුණ වූජු බෙක් නිලධාරියා ළඟට ගිහින් කියනවා ඔය ඇවිදින මන්තිරු තියනවා කිව්වේ මෙහෙ නේද? අපි එහෙනම් ඒවා බලන්න යමු කියලා බෙක් නිලධාරියාව එතනින් ඇදන් යන්න හදනවා. ඉතින් එතකොට බෙක් මහතා කියනවා ඔව් ඒවා තියෙන්නේ මෙහෙ තමයි. ඒ උනාට වාගේ බිරිඳ කොහෙද කියලා අහනවා. ඉතින් මේක අහන් හිටපු වූජුගේ නැන්දයි ඉයුන්සුයි පුදුම වෙනවා වූජුට බිරිඳක් ඉන්නවද කියලා. ඉතින් වූජු මේරිට කෝල් කරලත් කතා කරන්නේ නැති වුණ හින්දා මේ වෙලාවේ වූජුව හොයාගෙන මේරිත් එතනට එනවා. ඉතින් මේ විදියට මේරි එනවා දැකපු වූජුට කර කියා ගන්න දෙයක් නැතුව මේරි දිහා බලන් ඉන්නකොට Would You Marry Me කොරියන් ඩ්‍රාමා එකේ දෙවෙනි එපිසෝඩ් එකත් ඉවර වෙනවා. ඔන්න ඉතින් එහෙනම් තුන්වෙනි එපිසෝඩ් එකේ රිව්ව් එකෙන් ආයෙමත් හමු වෙන ගමන් අපේ SS Cinema Talk channel එක subscribe කරන්න කියලා ආදරෙන් මතක් කරනවා.